දන්නවා මේ වෙන විට ශිෂ්‍යත්ව විභාගයේ පැවැත්වුවාට පස්සේ ශිෂ්‍යත්ව විභාගයේ සම්බන්ධ දෙන ප්‍රශ්න පත්‍රයක්වත් සාමාන්‍යයෙන් පිට කරන්න බෑ. එතකොට දැන් එම වුණාම විශේෂයෙන්ම ඒ විභාගේ ලියපු දරුවන්ට දෙක මානසිකව බලපාන ප්‍රශ්නයක් බඩපත් වෙනවා. විභාගවල සාමාන්‍ය නීති රීති සමුදායක් තියෙනවා. ඒ නීති රීති ප්‍රධාන විකල්පය විශේෂ ශිෂ්‍යත්ව විභාගයේ විභාගයට ලබා දුන්න ප්‍රශ්න පත්‍රයේ කිසිම ලෙසකින් පිට කරන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍ය විභාග විභාගයට කලින් පිටවීම නෙවෙයි විභාගයට පස්සෙවත් පිට කරන්න බෑ. දැන් මේ තත්ත්වවල අපි දන්නවා මෙවර ශිෂ්‍යත් විභාගෙත් පුරුදු පරිදිම ප්‍රශ්න පත්‍රයේ විභාග අවස්ථාවේදී ඡායාරූපගත කරලා ඒ වගේම කුමන හෝ ක්‍රමයකින් පිටපෙලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් දැන් මේ වෙනකොට විභාග දෙපාර්තමේන්තුවේ පරීක්ෂණ පවත්වාගෙන ගියාට ඇත්තටම අපිට කියන්න තියෙන්නේ විභාග සම්බන්ධයෙන් මීට වඩා අවධානයෙන් කටයුතු කරන්න කියන කාරණාව. මොකද මේ ශිෂ්‍යත් විභාගයේදී දැන් මේ වගේ ප්‍රශ්න පත්‍රයක් පිට වුණාට පස්සේ අපි දෙනවා සාමාන්‍යයෙන් දරුවන්ට නැවත නැවතත් දෙමව්පියෝ විභාගය ඉවරනවාම ඒ දරුව වුණත් යම්කිසි විදිහක යහපත් මානසිකත්වයෙන් ගෙදර ගියාම නැවත ඒ ප්‍රශ්න පත්‍රය කරාද අරියට කරාද මේකේ තත්ත්වය මොකක්ද කියලා පීඩාවටපත් කිරීම තමයි දිගින් දිගටම තියෙන්නේ. ඒක නිසා මෙවැනි කටයුතු සම්බන්ධයෙන් විභාග දෙපාර්තමේන්තුව දැඩි අවධානයකින් පසු වෙන්න ඕනේ කියන කාරණාව විශේෂයෙන්ම කියන්න ඕනේ. මොකද දැන් මේවා දැන් මේක පළවෙනි වතාවට වෙන්න දෙයක් නෙමෙයි, සෑම අවුරුද්දම පුරුද්දක් වශයෙන් වෙන වැඩක් මේක. ඒක නිසා මේක නවතින්න ඕනේ, විභාග සම්බන්ධ තියෙන විශ්වාසනීයත්වය තාවුරු වෙන්න ඕනේ. ඒක නිසා ඒකට අවශ්‍ය පියවර ගන්න ඕනේ. ඒ වගේම අපි දන්නවා ශිෂ්‍යත් විභාගයක සම්බන්ධයෙන් විශාල ප්‍රශ්නයක් තියෙන්නේ. මොකද ශිෂ්‍යත් විභාගයක් පවත්වන්නේ දැන් අද වෙනකොට කිසිම හේතුවක් නැහැ. එකම හේතුව ජනප්‍රිය පාසල් ළමයි යවීම පමණයි. දැන් මේ රටේ අපි දන්නවා පාසල් 11,165ක් තිබ්බට විශේෂයෙන් පාසල් 36ක් අතර තමයි උග්‍ර තරඟයක් තියෙන්නේ. දැන් මේ වයේදී පාසල්වලට ළමයා ඇතුළත් කිරීම සම්බන්ධයෙන් තවමත් නිවැරදි ක්‍රමවේදයක් නැති තත්ත්වයක් තුළ දෙමව්පියන්ට එක වසරේ තමන්ගේ ළමයා යොමු කරන්න බැරි වුණාට පස්සේ ඊළඟට තමන් කැමති පාසලට දරුවෝ යොමු කරන්න උත්සාහ කරන ශිෂ්‍යත්වයෙන්. ඒක නිසා තමයි පළවෙනි වසරේදී තමන්ට කැමති පාසලට ළමයා යොමු කරන්න බැරි වුණාට පස්සේ දෙක වසරේ ඉඳන්ම බරපතල තරඟයක් ඇති කරනවා ළමයා තුළ ශිෂ්‍යත්ව විභාගයට පුහුණු කරන්න. මොකද දෙමව්පියන්ගේ විභාගයක් බවට පත් වෙලා තියෙන්නේ දරුවව යම්කිසි ජනප්‍රිය පාසලකට යවන්න. මොකද පාසල් අතර සමානතාවයක් නැහැ, පාසල් අතර සමාන පිළිගැනීමක් නැහැ. මේ දත තුළ මේ තරඟේ යථාර්ථයක් වෙලා තියෙන්නේ. එතන මේකත් එක්ක තමයි මේ බරපතල තරඟ නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට එක්කෝ මේ ළමයි අතුලත් කිරීම සම්බන්ධ විධිමත් ක්‍රමවේදයක් කලින් තියෙනවනේ. එහෙම නැත්නම් පහ වසරෙන් පස්සේ ළමයි අතුලත් කිරීම සම්බන්ධ විධිමත් ක්‍රමවේදයක් තියෙනවනේ. දැන් එකම ක්‍රමවේදේ බවට පත් වෙලා තියෙන්නේ ශිෂ්‍යත් විභාගේ තමයි. ඒක නිසා මේ විභාගේ සම්බන්ධයෙන් කුඩා හෝ යම්කිසි විදියක වරදක් සිදු නොවිය යුතුයි කියන තැන තමයි අපි ඉන්නේ. මේක පමණක් නෙමෙයි, ඉදිරි විභාගත් එහෙමයි. ඒ වගේම අපි දන්නවා දිගින් දිගටම ලංකාවේ විභාග සම්බන්ධයෙන් ඇත්තටම නිශ්චිත කාල රාමුවක් නැහැ. දැන් පෞගිය කොවිඩ් සමයෙන් පස්සේ සෑම විභාගයක්ම ඉතුරු වෙලාවට දින තීරණය කරනවා, කල් දානවා, නැවත දින තීරණය කරනවා. මේක තමයි යන්නේ. ඉතින් මොකද අධ්‍යාපන අමාත්‍යාංශයත් වැඩපිළිවෙලක් නැහැ, ආණ්ඩුවේ වැඩපිළිවෙලක් නැහැ. ඒක නිසා පැහැදිලිවම විභාග සම්බන්ධයෙන් නිශ්චිත දින ඇතුළු ක්‍රියාමාර්ගයක් ගන්නවා. අපි පෞගිය සිකුරාදා මේ සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡාවක් කරා. ඔවුන් සඳහන් කරේ ඉදිරියේදී විභාග පැවැත්වීම සම්බන්ධයෙන් දින ගැසට් කරනවායි කියන කාරණාව. ඉතින් දින ගැසට් කරත් ඉතින් අපි දන්නවා සාමාන්‍ය ඡන්දත් ගැසට් කරලා නොතියෙන වාතාවරණයක් තුළ දින ගැසට් කරත් ඒවා වෙයිද කියලා එක මේ ප්‍රශ්නේ. ඒ නිසා විභාග සම්බන්ධයෙන් නිශ්චිත දිනයක් කටින් ප්‍රකාශ කිරීම නෙමෙයි පවත්වගෙන යන්න ඕනේ කියන කාරණාව පැහැදිලිවම කියන්න ඕනේ. දැන් මේ වෙනකොටත් දැන් අපි දන්නවා තවත් ප්‍රශ්නයක් මතුවෙලා තියෙනවා. පාසල්වල උසස් පෙළ විභාගයේ සම්බන්ධයෙන් දින අපි ඉස්සරහට ගත්තා විභාගේ පවත්වන්න. දැන් විභාග පවත්වන දින ගත්තට පස්සේ ඇත්තටම දැන් දරුවෝ ඉන්නේ පාසල්වලද? අපි ගත්තොත් අද ප්‍රධාන පෙළේ පාසල් සියල්ලෙන් වගේ අපි දන්නවා උසස් පෙළ පන්තිවල දරුවෝ නැහැ. පන්ති කාමර ඇදලා වහලා තියෙන්නේ. ඇයි? පාසලේ දරුවෝ නැහැ. එතකොට දැන් එතකොට දරුවෝ කොහෙද ඉන්නේ? විභාගයට ආයතුම් කර සාමාන්‍යයෙන් උසස් පෙළ විභාගයට ආයතුම් කරාට පස්සේ ළමයි පාසල් එන්නේ නැහැ. ඉතින් එතකොට දැන් මේ එතකොට ඔහොම දිගටම ගියොත් අන්තිමට වෙන්නේ මොකද්ද? පාසල් අවශ්‍ය නැති වෙනවා උසස් පෙළ විභාගය කරන්න. ඉතින් ඒක නිසා මේ වගේ අධ්‍යාපනය ඇති කරලා තියෙන තවත් විකෘතියක් තමයි ඒක. මොකද උසස් පෙළ විභාගය සම්බන්ධයෙන් දරුවෝ පාසල් නොයව වෙන තැන්වල අධ්‍යාපනය ලැබීම. ඉතින් මේක බරපතල ප්‍රශ්නයක්. පාසල්වල විද්‍යාගාරවල පන්ති කාමරවල ඒව නිකන් තියෙන්නේ. ඒක නිසා මේවා සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යාංශය අවධානය යොමු කරනවා. මේ සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යවරයත් සමඟ සාකච්ඡා කරලා අපි පැහැදිලිවම කියලා තියෙන්නේ මේ අවුරුද්දේ නෙවෙයි එළඹෙන අවුරුද්දවලදී මේ උසස් පෙළ පන්ති තුල තියෙන මේ අර්බුදයට විසඳුමක් අවශ්‍යයි පැහැදිලිවම. මොකද
පාසලේ ගුරුවරු සූදානම් ළමයින්ට ගන්නන්න පාසලේ ඒ සඳහා අවශ්‍ය සම්පත් තියෙනවා. මම වෙන්නේ නැත්නම් මොකද කියන ප්‍රශ්න ගැන අපි සාකච්ඡා කරන්න ඕන විවෘතවම. කතා කරලා ඒ වඩාත් පිළියම් යොදන්න ඕන කියන කාරණාව තමයි පැහැදිලිවම කියන්නේ. සමාජ මාධ්‍ය දාලා තුළ වාර්තා වෙනවා ශිෂ්‍යත්ව සඳහා ඉදිරිපත් කරපු පේපරේ රිලීස් වෙලා කියලා. මේ සම්බන්ධව ගුරු සංගමයක් විදිහට අදහස් නැහැ. දැන් ප්‍රශ්න දැන් මේ සාමාන්‍ය මේ මෙවර ශිෂ්‍යත් විභාගයේ ප්‍රශ්න පත්‍රයේ විභාගයට කලින් පිටත් වෙලා එළියට ගිහිල්ලා නැහැ. අදලා විභාගයේ අවස්ථාවරි තමයි මේක යම් කිසි විදියක ඡායාරූපගත කරලා එළියට දාලා තියෙන්නේ. එතකොට දැන් සාමාන්‍ය ශිෂ්‍යත් විභාගයේ තියෙන නීතියක් තමයි ශිෂ්‍යත් විභාගයේ ප්‍රශ්න පත්‍රේ විභාගයෙන් පස්සේවත් දෙන්නේ නැහැ. ඒක ලබා දෙන්නේ නැහැ. ඒතර එහෙම තියෙද්දි ශිෂ්‍යත් විභාගයේ ඉවර වෙනකොටම ගෙදට යනකොට ප්‍රශ්න පත්‍රේ සමාජ මාධ්‍ය දිනන නම් ඒක ඉතින් ඇත්තටම ඒක බරපතල ප්‍රශ්නයක් තමයි. ඉතින් ඇත්තටම දැන් අපි දන්නවා මේ වෙනකොට අපිට දෙන තොරතුරු වලට අනුව ඒවා නිකුත් කරපු අයවත් අඳුනගෙන තියෙන ඒ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙනවයි කියන කාරණාව තියෙනවා. හැබැයි සෑම වසරකම මේවා වෙනවා. ඉතින් වුණාට ඒක ඊළඟ අවුරුද්දෙත් වෙනවා. ඒක නිසා මේ සම්බන්ධයෙන් විභාග දෙපාර්තමේන්තුව අවධානය යොමු කරනවා. මේකේ තියෙන භයානකකම තමයි දරුවෝයි මේකේ පීඩාවටපත් වෙන්නේ. මොකද දැන් විභාගයට ගලනු දරුවන්ව පීඩාවටපත් කරලා සූදානම් කරලා තියෙනවා විභාගයට. ඊට පස්සේ විභාගයේ දවසේ ප්‍රශ්න පත්‍රය එළියට ආවට පස්සේ ඒ ප්‍රශ්න පත්‍රය තියාගෙන දෙමව්පියෝ ඊට පස්සේ විභාගය කරආධාරියට එහෙම නැත්නම් වෙන පැත්තකින් මේක හරියට කරවාද කියන ප්‍රශ්නේ එන්නේ. මේවා ඇත්තටම මේවා වෙන්නේ වෙන කිසි හේතුවක් නෙමෙයි. මේවත් එක්ක ඇති වෙලා තියෙනවා ව්‍යාපාර පන්තියක්. මේ ව්‍යාපාර ජාලයක් තියෙනවා. ඒවත් එක තමයි මේ අරමුණු වෙන මේ තරඟකාරීත්වයක් නැති වෙන්නේ. ඒක නිසා අධ්‍යාපනයේ සම්බන්ධයෙන් විභාග සම්බන්ධයෙන් පිටට අවධානයක් යොමු කළ යුතුයි කියලා අපි ව්‍යාපාර ජාලයක් කියන එකේ තේරුම මොකද? ඒ කියන්නේ මේ ටියුෂන් ගුරුවරු මේකට සම්බන්ධ වෙලා තියෙන. ඇත්තටම දැන් අපි දන්නවා අධ්‍යාපන පද්ධතිය තුළ විශේෂයෙන්ම බාහිරව විශාල වශයෙන් දැන් අද උපකාරක පන්ති ජාලයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒව ප්‍රමුඛතාවයට පත් වෙලා තියෙනවා. සමහර අවස්ථාවල අපි දකිනවා අධ්‍යාපන ඇමතිවරුත් ඔවුන් සමග තමයි සාකච්ඡා කරන්නේ ඉදිරිය ගැන. එතකොට දැන් මේක සම්පූර්ණයෙන් මේ දැනටමත් එක පැත්තෙන් ආණ්ඩුව අධ්‍යාපනයේ පුද්ගලීකරණය කරන්න යනකොට අනිත් පැත්තෙන් මේවා ශක්තිමත් කරන්න තමයි වැඩ කරන්නේ. ඒක නිසා මේ උපකාරක පන්ති වලට යාම ඒ හරහා ඇති වෙලා තියෙන මේ අර්බුදයේ බරපතල එකක්. මොකද දෙමව්පියන්ට විශාල වියදමක් දරන්න වෙලා තියෙනවා. පාසල්වලට අධ්‍යාපනයේ පාසල්වල ඉගෙන ගැනීමේදී අධ්‍යාපනයේ බර දරනවා වගේම පෞද්ගලික අධ්‍යාපනයටත් මුදල් දෙන්න වෙලා තියෙනවා. ඒක නිසා මේක දිගින් දිගටම ගියොත් මේ රටේ දෙමව්පියන්ට මේ අධ්‍යාපන පද්ධතිය දරන්න බැරි බරක් බවටපත් වෙයි. ඒක නිසා මේ මුන්න ප්‍රතිසංස්කරණ ගේන්න උත්සාහ කළත් මේවට පිළියමක් හදන්න දු යන්න බෑ. මේ ප්‍රතිසංස්කරණ අවශ්‍ය වෙන දරුවන්ට ඉතින් මේකටත් ඒ වගේම පාසලේ ළමයා දඳව ගැනීම සඳහා අවශ්‍ය කරන අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාවලියක් අවශ්‍ය කියන තැන තමයි අපි පෙරේ එළියට රිලීස් වෙලා තියෙන්නේ විභාග කාල සීමාව ඇතුළත කියලා කිව්වනේ. සාමාන්‍යයෙන් මේ වගේ සිද්ධීන් විභාග සීලම් කාල සීමාව ඇතුළත එළියට රිලීස් වීම මීට පෙර විභාගවලට වාර්තා වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් මීට පෙරත් ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රශ්න පත්‍ර ඒකත් එක්කම එළියට අවිල්ල තිබුණා. ඉතින් ඇත්තටම මේ අවස්ථාවල මම හිතන්නේ මොන විභාග දෙපාර්තමේන්තුව විවිධ ක්‍රියාමාර්ග ගන්නවයි කියලා කිව්වට නිරන්තරයෙන් මේකම නම් වෙන්නේ එක ප්‍රශ්නයක් ඒක. ඒක නිසා ඒ සම්බන්ධයෙන් විභාග දෙපාර්තමේන්තුව අවධානය යොමු කරලා ඒකට පිළියම දානවා. ඉතින් මේකෙදී අපි ඇත්තටම අනිත් පැත්තෙන් විභාග කාර්ය මණ්ඩල කටයුතු කරන ගුරුවරුන්ගෙන් විදුහල්පතිවරුන්ගෙන් ඉල්ලනවා ඔබ මේ සම්බන්ධයෙන් සැලකිලිමත්ව කටයුතු කරන්න. විභාගයකදී රාජකාරී කිරීමේදී විශේෂයෙන්ම මේ අවංකවයේ කටයුත්ත කිරීම හරිම වැදගත්. යම් කිසි කෙනෙක් අතින් හරි සුළු වරදක් වුණාට පස්සේ සමස්තයෙන් බලපාන එක ගුරුවරුන්ට විදුහල්පතිවරු සමස්ත පද්ධතියට මේක බලපානවා. ඒක නිසා ඔවුනුත් මේ සම්බන්ධයෙන් අවධානයක් යොමු කළ යුතුයි කියලා අපි දැන් ඔබ සංගමයේ විදියට මොකද්ද මේ වරද වෙච්ච කට්ටියට මොකද්ද නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනද මොකද්ද? අපි දන්න විදියට දැන් මේ වෙනකොට විභාග දෙපාර්තමේන්තුවේ අය අඳුනගෙන තියෙනවා. ඔවුන් සම්බන්ධයෙන් මායිතන විමර්ශනයක් යනවා. ඉතින් මේ ඒ විමර්ශන කටයුතු අපි නවත්තන්න අපිට කියන්න ඕන බලපෑම් කරන අපිට ඕන කමක් නැහැ. මේ වැනි දේවල් වැළැක්වෙන්න අවශ්‍ය පියවර තමයි ගන්න ඕනේ. මේකට සම්බන්ධ වෙලා තියෙන ගුරුවරයෙක්ද කොහොමද? සාමාන්‍යයෙන් විභාග රාජකාරී කරන්නේ ගුරුවරු විදුහල්පතිවරුම තමයි. ඉතින් කවුරුත් එන්නේ නැහැ. ඒක නිසා මම එකයි කිව්වේ මේක මේ සමස්තෙම කරන වැඩක් නෙමෙයි. එක්කෙනෙක් දෙන්නෙක් අතින් කරන වැඩක් මේක. ඒක නිසා රාජකාරී කරන අය මිට වඩා අවංකව කටයුතු කරන්න ඕනේ කියලා අපි කියන්නේ. The news reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.